ඒ බුලු නෝනේ. ටොමි කියන වගේ යාළුවානේ. ටොමි. ටොමි. ආ බ්ලූ නෝ. බ්ලූ නෝ කවුද? ඒ ටොමි. අම්මා ආවනේ. ටොමියා. ටොමියා. ටොමි. අම්මා ආවද? අගේ අම්මා ආවද? දැන් අම්මා චුට්ටක් නපුයිද? චෙක් එක දෙව කළද? ඈ? මොනවද වැඩිපුරම කරන්න ආස? ඈ? මොකද්ද වැඩිපුරම කරන්න ආස? එන්නකෝ බලන්න. මොකද්ද වෙන්නේ කියලා. ඇයි අම්මිත් එක්ක තරහයිද දිගහැරිලා ඉන්නේ? ඈ? ඔන්න මගේ සෙරෙප්පුවක් වැටුණානේ. නියමයි චුටි. චව් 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 චව්. කො බලන්නකෝ අනේ අම්මේ මං දන්නේ මේ දවස් ටිකේ. ඊට හැඳිලත් දන්නේ. අන්න අම්මා පස්සෙන් දුවගෙන යන හැටි. අන්න. නියමයි චුටි. අපි එහෙමයි නේද ඉන්නවනේ. එන්නකෝ අම්මත් එක්ක සෙල්ලන්නේ. එතකොට මාව වැඩක් නෑනේ. අම්මා හිටියොත් මාව ඕනේ නෑ. අනේ කොහෙද යන්නේ? මේ අම්මේ මං දන්නේ. අම්මයි දුවයි ඉතින් එකම වගේ නෑ. අම්මයි පස්සෙන් එන්න එපා. බොරුවට මං මොකක් හරි කිව්වා. ඈ මයි පස්සෙන් එන්න. බොරුමයි කරන්න තනිකර. ආ ආ. මොකද්ද කරන්නේ? කිරි බොනවද? කී බොනවද? අනේ අනේ මං දන්නේ. අම්මේ. ඒ ඇයි මත් පොඩි වුණාට පටව් දානවා එක්කෙනා ඉන්නේ නේ. කො ඉන්නේ එක්කෙනාගේ හැටි මූණ. අනේ අම්මේ මං දන්නේ නෑ. මේ ෆෝන් එක ලේව කන්න. කන්නේ බත් ඔයා. අනේ අම්මේ දැක්කනේ අප්පා. කරන්න මොකද්ද කියන්නකෝ ඔයාලා. අනේ මං දන්නේ චූටි. කමට අපි මේ අද දරුවෝනේ. ඈ? මොකද්ද කරන්නේ? ආ නැන්ද නම් අතන ඉන්නවා. මේ අම්මා ඔය ඔහේ නෙමෙයි කිරි තියෙන්නේ බබා යට. ඔය කොහෙද ඔය බලන්නේ? සුවඳ බලනවද? මොකද්ද උනේ කියලා අම්මට? චීචි. අනේ අම්මේ මගේ පත්තක් බං අම්මා. ඒ වුණාට මෙයාලා කළා බොරු. මෙයා කළා බොරු. මාව ඕනේ නෑනේ. මෙයා නම් ඇත්ත කළා. අම්මේ අම්මා. පැනිල්ල නියමයි චුටි. අම්මා. හරි හරි. පනිනවනේ. අනේ අම්මේ මං දන්නේ අම්මා. අම්මත් ලස්සනයි. අම්මා මගේ ඇඳුම ඉවරයි හැබැයි. අම්මා ලස්සන වුණාට. අම්මා හොඳයි ළමයාට වඩා. ළමයි චුට්ටික් දැන් අපුයි. එපා. අයියෝ. ඒ අනේ පුතා අම්මෝ පුතු අම්මේ කියලා දුවනවද? අම්මයි පැත්තෙන්. අන්න බූ එකක් දැම්මා ඔයාට. බුක් කිව්වනේ ඔයාගේ අම්මා. හරිද දැන්? දුකයිද? දුකයිලු. මොකද්ද දැන් කරන්න වෙන්නේ ඔයාට? අම්මිත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන්ද දැන්? බෑ නේද? අනේ බෑලු. නෝටි. අන්න අම්මත් එක්ක සෙල්ලම් කරමු නෝටි කියද්දි. මාමකත් වෙන්නේ නෑ නේද ඔයාට එතකොට? ඉන්නකෝ අලි මං ඔයාට කන්න දෙන්නේ නෑ. මං හැමදාම හිතලා කෑම දෙන්නේ. අනිත් අය දෙන්නේ නෑනේ. නෝ මාත් එක්ක තරහ. ඉන්නකෝ අලි දවස් දෙන්න. එහෙනම් බයි. ටටා.